Hello friends, ඉතින් අද අපි ගන්නවල තියෙන පවර් එක බලන්න තමයි යන්නේ. Time to slice එක ජාති ගොඩක් ගන්න තියෙන. මේ ඇවිල්ලා මගේ පළවෙනි වීඩියෝ එක ෆ්‍රෙන්ඩ්ස්. අපි බලමු අද අපි මොනවද බලන්න යන ගන්න තියෙයි කියලා. ඊට කලින් කියන්න තියෙනවා ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා අද සිට මාව YouTube field එකට ගන්න. දැන් අපි බලමු අද අපි ප්ලේ කරන ගන් ටික මොනවද කියලා. ඔන්න ඔය ලෙජන්ඩරි AK එකයි. ඔය තියෙන ඔන්න ඔය වගේ ලෙජන්ඩරි AK එකයි. ඔය AK එක නම් try කරන්න පුළුවන් වෙයිද කියලා හරියටම කියන්න බෑ. ඊට පස්සේ අපිට තියෙනවා ගෝසා එක. ඔය ගෝසා එකයි AUG එකයි. ඒ ගෝසා එක තියෙන ලෙවල් 4 එකේ AUG එක තියෙන්නේ ලෙවල් 1 එකේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ලෙජන්ඩරි UMP grand price දාපු එක දන්නවා ඇති, දන්න කට්ටිය දන්නවා ඉතින්. ඊට පස්සේ අපි මේ 6 ෂොටි try කරනවා. 6 ෂොටි අනිත් ඒවා නම් මුකුත් try කරන්නේ නෑ. හරි, එහෙනම් අපි try කරලා බලමු. හරි, ඊටත් කලින් කියන්න තියෙනවා ටොප් අප් කරගන්න හෝ ඇකවුන්ට් එකක් විකුණ ගන්න, ඇකවුන්ට් එකක් බයි කරන්න. දැන්ම WhatsApp එක දාන්න, WhatsApp number එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. දැන්ම මැසේජ් එකක් දාලා ගෲප් එකේ ලින්ක් එක ඉල්ලගන්න. හරි, අපි යම් බලන්න දැන් ගන් වල පවර් එක කොහොමද කියලා. අපි මුලින්ම try කරන්න යන්නේ AK එකයි ගෝසා එකයි. අපි බලමු මේ දෙකෙන් මොකද්ද හොඳ කියලා. අපි දැන් AK එකයි ගෝසා එකයි ගත්තා. දැන් ආ ගෝසා දෙකක් අරන් තියෙන්නේ. ගාලා AK එකක් ගත්තම. හරි, දැන් AK එකක් ගත්තා. දැන් try එකක් දීලා බලමු. AK එක නම් සුපිරිම බොයිස්. පේනවනේ. ඔයාලට බලා ගන්න පුළුවන් AK එකේ 12 44 අතර වදිනවා. දැන් try කරලා බලමු. පොඩ්ඩකින් තව එක් try කරන්න තමයි අපි හදන්නේ. ගෝසාකත් කියන්න තරම් වරදක් නෑ. ඒ වුණාට AK එකට සාපේක්ෂව ගෝසා එක සුපිරි. ගෝසා නෑ නෑ සමා වෙන්න. ඒ ගෝසා එකට සාපේක්ෂව AK එක සුපිරි. මොකද ගෝසා එක යන්නේ දුර යන්නේ 41 කෑල්ල. ඒ වුණාට AK එක යනවා 44 45 අතර කෑල්ල. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවනේ. දැන් අපි බලන්න යන්නේ AUG එකයි 6 ෂොටියයි. AUG එකයි 6 ෂොටියයි. 6 ෂොටිය එන්නේ හරියට. ඊට පස්සේ රීලෝඩ් ස්පීඩ් එකත් මදි. තේරෙනවද ගයිස්? ඒක එක නම් ඇත්තටම එච්චර වැඩකට නම් නෑ. අපි දැන් බලමු ඒක එක කොහොමද මේ සෝරි 6 ෂොටිය වදින විදිය. කොහොමද 6 ෂොටිය නම් වදින්නේ? 6 ෂොටියත් අහුරන්නේ නෑ ලෙවල් 4 5 දාලා ගත්තාම. ඔය දැන් තියෙන්නේ ලෙවල් 3. ඒ හින්දා වැඩි වදින්නේ නෑ. ස්පීඩ් එක හොඳටම අඩුයි. දැන් AUG එක ගත්තොත් ඉස්සරහ කෑල්ල තමයි යන්නේ. ගොඩක් හොඳ ගන් එකක් AUG එක නම් වදිනවා. කෝස් ඒක එක ගහන්න AUG එක හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අපි ඊළඟට try කරලා බලන්න යන්නේ. අපි ඊළඟට try කරලා බලන්න යන්නේ UMP P90. කිව්වා ලෙජන්ඩරි UMP P90 try කරනවා කියලා. ඒක try කරලා බලමු. මෙතන නම් එහෙමත් නෑ UMP 21 කෑලි යනති P90 20 කෑලි යනවා. උනාට බලන්නකෝ ෆ්‍රෙන්ඩ්ස්. දැන් බලන්න U ළඟ අටේ වගේ මේක නම් 26 කෑලි වෙන එක. ගණන් ගන්න ෆ්‍රෙන්ඩ්ස් ඒක ඔයගොල්ලෝ මොකද්ද හොඳ ගන්නේ කියලා. මගේ චෝදනාව අනුව නම් හොඳ P90 තමයි. හැබැයි P90 මේ සම්භාවිතාව.. UMP ඔළුවට යනකම් භාවිතා වෙන්නේ. ඉතින් හොඳ වෙන්නේ UMP නම් තමයි. ඒ වුණාට ඩැමේජ් ඉතින් ගත්තොත් මට නම් හොඳ මොකද දැන් මම වීඩියෝ එක එන්ඩ් කරන්න යන්නේ. ඔයගොල්ලන්ට හිතෙන දේ කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අපි අන්තිම වතාවට හයේ ෂොට් ටිකක් try කරලා බලමු නේ. අපි හයේ ෂොට් දෙකේ ෂොට් try කරලා බලමු අවසාන වතාවට. දෙකේ ෂොට් එක ස්කින් එකක් නැති වුණා. දෙකේ ෂොට් එකට ස්කින් එකක් හොඳ ට්‍රොෆි කරට එච්චර හොඳ නෑ. අර අපිට වන් පන්ච් මෑන් එක එච්චරම සෙට් නෑ. ඔයගොල්ලෝ කියන හොඳ එකක් තියෙන ඇකවුන්ට් එක තියෙන ට්‍රොපිකල් තියෙන ඇකවුන්ට්. හයේ ෂොට් එක දෙකේ ෂොට් එක තමයි හොඳ. වදන් නැති එක තිබ්බත් උපරිම වදින දෙකක්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අදට මම වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි හදන්නේ..